සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම අද කතා කරන්නේ Xiaomi සමාගමේ එයාලගේ අලුත්ම upper mid range device එකක් වෙන Xiaomi Note 10 කියන device එක ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියන්න මේ ඩිවයිස් එක තෝරගන්න ප්‍රධාන කාරණා තුනක් තියෙනවා. එකෙන් පළවෙනි දේ තමයි මේකේ තියෙන බැටරි එක. මේක අපිට 30 watt fast charging support කරන milliampere 5260ක ගොඩක් ලොකු capacity එක බැටරි එකක් වගේම මේක අපිට බලා ගන්න පුළුවන් වුණා ලෝකේ පළවෙනි penta camera system එක. ඒ කියන්නේ මේක අපිට කැමරා 5ක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ වෙනකොට ලෝකේ වැඩිම මෙගාපික්සල් අගයක් තියෙන කැමරාව මේ ඩිවයිස් එකේ තියෙනවා. ඒ කියන්නේ මේ ඩිවයිස් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙගාපික්සල් 108ක. මේ වෙනකොට ලෝකේ තියෙන වැඩිම මෙගාපික්සල් අගය තියෙන ඩිවයිස් එක තමයි මේක. ඉතින් මේ කාරණා තුනම බලපෑව මට මේ ඩිවයිස් එක මිලදී ගන්න. ඉතින් වැඩි කතා නැතුව අපි බලමු මේ ඩිවයිස් එක මිලදී ගන්නකොට බොක්ස් එකේ ඇතුලේ අපිට බලා ගන්න හම්බෙන දේවල්. ඉතින් මේ ඩිවයිස් එකේ ටිකොලේ මම මේ විදිහට අයින් කරගෙන බොක්ස් එකේ පියන අයින් කරගත්ත ගමන් අපිට මුලින්ම බලා ගන්න හම්බෙන්නේ අපේ ඩිවයිස් එක. මම ඩිවයිස් එක දැනට පැත්තකින් තියාගන්න. ඊළඟට අපිට තවත් එක්ස්ට්‍රා බොක්ස් එකක් තියෙනවා. ඔව් අපිට ඒ බොක්ස් එක ඇතුලේ බලා ගන්න පුළුවන් මේකට අවිලා තියෙන පේපර් වර්ක් සහ මේකේ තියෙන සිලිකන් බෑක් කවර් එක. ඒ වගේම SIM ejector tool එකක් තියෙන්නේ ඒකෙමයි. ඊළඟට අපිට බලා ගන්න හම්බ වෙනවා type C cable එක. ඉතින් ඊළඟට අපිට බලා ගන්න හම්බ වෙනවා 30 watts fast charger adapter එක. ඉතින් ඔයාලා දන්නවා ඇති සමහර flagship device වල ඒකට එන fast charger එක වෙනම මිලදී ගන්න වෙනවා. ඉතින් සතුටුදායක ලෙස අපිට box එකේ ඇතුළෙම fast charger එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔච්චරයි box එකේ ඇතුළේ බලා ගන්න හම්බෙන්නේ. හරි මේ තියෙන අපේ device එක මම දැනට මේ කිටිකොලේ අයින් කරගන්නම්. ඉතින් මුලින්ම කියන්න මේ device එක අතට ගත්ත ගමන්ම මීට කලින් Xiaomi device එකකට වඩා ගොඩක් quality premium feel එකක් තමයි අතට දැනෙන්නේ. ඒකට ප්‍රධාන හේතුව තමයි මේකේ back side එකේ වගේම front එකත් දෙකම curve වෙලා තියෙන්නේ. ඒක හරියට මීට කලින් මම පාවිච්චි කරපු Huawei P30 Pro එකට 99%ක්ම සමානයි. මොකද මේකේ තියෙන frame එක metal වලින් තියෙන්නේ, display එකේ curve එකත් ඒ විදිහමයි, back එකේ curve එකත් ඒ විදිහමයි සහ මේකේ තියෙන button placement එකත් ඒ විදිහට 100%ක්ම සමානයි. හැබැයි මේකේ පල්ලෙහාට වෙන්න Huawei P30 Pro එකේ නැති ලොකු දෙයක් තියෙනවා. ඒ තමයි 3.5mm headphone port එක. හැබැයි P30 Pro එක රිලීස් වුණේ ලංකාවේ 1,79,000කට. හැබැයි මේ device එක ඔයාට මම පල්ලෙහාට දාලා තියෙන description එකේ මිලදී ගත්තොත් රුපියල් 85,000කට මිලදී ගන්න පුළුවන්. ඒ කියන්නේ Huawei P30 Pro එක 1,80,000ක් වගේම මේක වෙන්නේ රුපියල් 85,000ක්. ඉතින් ඒකින්ද මේ P30 Pro එකට වඩා ගාණෙන් භාගයකට ඔයාලට මෙන්න මේ device එක මිලදී ගන්න පුළුවන්. හැබැයි ඒකේ තියෙන performance මේකට සමාන කරන්න බෑ. ඉතින් අන්න ඒකින්ද අපි බලමු මෙන්න මේ Mi Note 10 device එකේ තියෙන specification මොනවාද කියලා. මුලින්ම මේක අපිට බලා ගන්න හම්බෙන්නේ flagship chipset එකක් නෙමේ mid range chipset එකක්. මොකද මේකේ තියෙන්නේ Snapdragon 730G කියන chipset එක. ඒ වගේම තමයි මේකේ තියෙන 6GB RAM එකක්, ඒ වගේම 128GB ROM එකක් තියෙන්නේ. සහ මේකේ තියෙන SIM tray එකේ SD card එකක් දාන්න බෑ. ඒක මම දකින ගොඩක් ලොකු අඩුපාඩුවක්. මොකද මේ device එකේ මේ 108 megapixel වලින් capture කරන image එකක් සමහර වෙලාවට megabyte 30කටත් වඩා වැඩි. ඒ වගේම තමයි ගොඩක් හොඳ 4K වීඩියෝ මේක ෂූට් කරන්න පුළුවන්. එහෙන් බලනකොට විනාඩි 10ක් විතර capture කරනකොට මේ device එකේ storage එක සම්පූර්ණයෙන්ම full වෙනවා. ඉතින් ඒකෙන්ද මේක SD card එකක් ආපු නැති එක මම දකින ගොඩක් ලොකු අඩුපාඩුවක්. නමුත් මේකේ තියෙන display එක මේක අපිට බලා ගන්න හම්බෙන්නේ අඟල් 6.47ක AMOLED screen එකක්. ඉතින් අන්න ඒකෙන්ද ඔයාලා ගොඩක් හොඳ display experience එකක් ඔයාලට මේකෙන් ලබා ගන්න පුළුවන්. මොකද මේකේ තියෙන dark mode එක හින්දා ඔයාලට ගොඩක් හොඳට battery life එක ඉතුරු කරගන්න පුළුවන්. ඒ වගේම display එකේ colors ගැන නම් කියන්න දෙයක් නැහැ. මේ වෙනකොට පාවිච්චි කරපු හොඳම Xiaomi device එකේ තියෙන display එක තියෙන්නේ මෙන්න මේ Mi Note 10 device එකේ. ඒ වගේම මේකේ edges ගත්තත් ගොඩාක් ලොකුවට තේරෙන්නේ නැහැ. මොකද Huawei P30 Pro එකේ තියෙන ඒ හා සමාන image. ඒ වගේම තමයි display එකේ උඩ අපිට පොඩි notch එකක් බලා ගන්න පුළුවන්. ඒකේ එක ಜಾති sensors බලා ගන්න හම්බෙන්නේ නැහැ. තියෙන්නේ selfie camera එක විතරයි. ඒ වගේම තමයි back side එක. මේකේ මට හම්බෙලා තියෙන green version එක. ඒ වගේම මේක white සහ black version එකෙන් මිලදී ගන්න පුළුවන්. නමුත් මම මේ green එකට ගොඩක් ආසයි හින්දා ඔයාලට මතක ඇති මම Xiaomi Redmi Note 8 Pro device එකක් ගත්තේ මෙන්න මේ green version එකෙන්මයි. ඉතින් green වලට මම ගොඩක් ආසයි.
ඒකේ හින්දා මේකේ තියෙන එක්ස්පීරියන්ස් එක ගැන මට ඔයාලට කියන්න දෙයක් නැහැ. ඒ තරම ප්‍රීමියම් ලුක් එකකට තියෙනවා. මොකද මේ ඩිවයිස් එකේ ෆ්‍රන්ට් ඇන්ඩ් බෑක් දෙකම නිෂ්පාදනය කරලා තියෙන කොරින් Gorilla Glass 5 කියන මැටීරියල් එකෙන්. ඒක හින්දා මේ ඩිවයිස් එක ගොඩක් බරයි. Huawei P30 Pro එකට සාපේක්ෂව ගොඩක්ම බරට අතට ෆීල් වෙනවා. ඒ වගේම තමයි බෑක් සයිඩ් එකේ මේ කැමරා ප්ලේස්මන්ට් එක ගත්තොත් ඩිවයිස් එකෙන් භාගයකට ආසන්න ප්‍රමාණයකට මේකේ කැමරා සෙටප් එක තියෙනවා. ඉතින් අන්න ඒකින්ද ඔයාලා මේ ඩිවයිස් එක අතට මේ විදිහට අල්ලගත්තට පස්සේ එක්ක කැමරා එකක් හෝ දෙකක් හැමතිස්සෙම වැහිලා තියෙනවා. ඉතින් මම රෙකමන්ඩ් කරනවා අනිවාර්යයෙන් මේ ඩිවයිස් එක පාවිච්චි කරනවා නම් බෑක් කවර් එකක් යූස් කරන්න කියලා. ඒ වගේම තමයි මේකේ තියෙන්නේ AMOLED ඩිස්ප්ලේ එකක් හින්දා මේක අපිට බලා ගන්න හම්බ වෙනවා ඉන් ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් එකක්. හැබැයි ඔයාලට දෙයක් කියන්න ඕනේ ෆින්ගර්ප්‍රින්ට් එක මම හිතපු තරම ෆාස්ට් වැඩ කරන්නේ නැහැ. හැබැයි ඇවරේජ් එකක් විදියට මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට හොඳ පර්ෆෝමන්ස් තියෙනවා කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම තමයි මේකේ ෆේස් අන්ලොක් පහසුකමක් තියෙනවා. ඒකත් ගොඩක් ෆාස්ට් විදියට වැඩ කරනවා. හරි. මේ ඩිවයිස් එක ගන්න ප්‍රධාන වෙච්ච කාරණා වලින් ප්‍රධානම දේ තමයි මේ ඩිවයිස් එකේ තියෙන පෙන්ටා කැමරා සෙටප් එක. ඒ කියන්නේ මේකේ තියෙනවා කැමරා පහක්. ඒකෙදි මේන් සෙන්සර් එක විදිහට අපිට මෙගාපික්සල් 108ක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම තමයි ඊට පස්සේ අපිට මෙගාපික්සල් 12ක ටෙලිෆොටෝ ලෙන්ස් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙගාපික්සල් 5ක තවත් ටෙලිෆොටෝ ලෙන්ස් එකක් තියෙනවා. ඒ වගේම 20 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් වගේම 2 මෙගාපික්සල් මැක්‍රෝ ලෙන්ස් එකකුත් මේක අපිට බලා ගන්න පුළුවන්. ඒක තමයි මේ පොඩියටම තියෙන්නේ. මේකේ තියෙන මේන් සෙන්සර් එක ගැන කතා කරද්දී මේකේ තියෙන මෙගාපික්සල් 108ක ලෙන්ස් එකක්. හැබැයි ඒ ලෙන්ස් එකට මූව් වෙලා ඉමේජ් එකක් කැප්චර් කරනකොට ගොඩක් හොඳ ඩීටේල් තියෙනවා. නෑ කියන්නේ නැහැ. හැබැයි ඒකේ ප්‍රොසෙස් එක තප්පර 5කට ආසන්න අගයක් යනවා මේකේ තියෙන ඉමේජ් එක ප්‍රොසෙස් වෙන්න. මොකද මේකේ තියෙන Snapdragon 730 කියන chip එක. ඉතින් මෙයාලට තිබ්බා තව එක්ක රුපියල් 10000ක් වැඩි කරලා මේකට අඩුම ගානේ SD 800 series එකක් හරි මේකට ඇඩ් කරා නම් මම හිතනවා අර මෙගාපික්සල් 108න් කැප්චර් කරන ඉමේජ් එක මීට වඩා ගොඩක් ෆාස්ට් විදිහට ප්‍රොසෙස් වෙයි කියලා. මොකද මේකේ තියෙන මේන් සෙන්සර් එකේ ඉමේජ් එක කැප්චර් කරාට පස්සේ ඊළඟ තියෙන ඔප්ෂන් වලට යන්න ටිකක් පරක්කු වීමක් තියෙනවා. ඊළඟ කාරණාව තමයි මේකේ කැමරා සෙටප් එක ඔන් කරලා ඔයාලා ඉමේජ් කැප්චර් කරනකොට ෆෝන් එක ගොඩක් හීට් වෙන්න බලනවා. ඉතින් ඒක මම දකින ගොඩක් ලොකු අඩුපාඩුවක් සමහර විට ඊළඟට එන අප්ඩේට් එකෙන් මේක හරියන්නත් පුළුවන්. ඒක ගැන අප්ඩේට් එක එනකම් මට කතා කරන්න විදියක් නැහැ. හැබැයි මේ ඩිවයිස් එක ගත්ත ගමන්ම තිබ්බ MIUI එකට වඩා ඊට පස්සේ ආපු අප්ග්‍රේඩ් එකෙන් පස්සේ කැමරා එක ගොඩක් හොඳට ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. මොකද මේ ඩිවයිස් එක ගත්ත ගමන්ම තිබ්බ OS එකේදී 108 මෙගාපික්සල් වලින් ඉමේජ් එකක් කැප්චර් කරාම හිටපු ගමන් ෆෝන් එක ලැග් වෙන අවස්ථාවලුත් තිබ්බා. හැබැයි අප්ඩේට් එකෙන් පස්සේ හැමදේම හරි ගියා. හැබැයි දැන් චුට්ටක් තියෙන එක ප්‍රොසෙස් වෙන්න යන වෙලාව විතරයි. ඒ වගේම තමයි මේකේ තියෙන අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එක ගැන නම් කියන්න දෙයක් නැහැ. ඒ තරම්ම ගොඩක් හොඳ ඩීටේල් තියෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙන මැක්‍රෝ ලෙන්ස් එකෙන් ඔයාලා මැක්‍රෝ ඉමේජ් එකක් කැප්චර් කරනවා නම් මම මේක රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද ඩීටේල් වයිස් ගොඩක්ම ලොස් වෙලා තියෙනවා. හැබැයි මේකේ තියෙන නෝමල් ලෙන්ස් එකට ගිහිල්ලා ඔයාලා 2x දක්වා zoom කරොතින් ගොඩක් හොඳ මැක්‍රෝ ෂොට් ඒ ඔයාලට ඒකෙන් කැප්චර් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකට මාරු වෙලා සබ්ජෙක්ට් එක ගොඩක් ලං වුණාමත් ගොඩක් හොඳ මැක්‍රෝ ෂොට් එකක් ඔයාලට අර තියෙන ඩෙඩිකේටඩ් මැක්‍රෝ කැමරාවකට වඩා ඩීටේල් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේක 1x 2x 5x සහ 50x දක්වා zoom කරන්න පුළුවන්. හැබැයි 50x දක්වා zoom කරන ඉමේජ් වල නම් ඩීටේල් ඇත්තෙම නැහැ. ඊට වඩා ගොඩක් හොඳට ඔයාලට 108 මෙගාපික්සල් වලින් කැප්චර් කරපු ඉමේජ් එක zoom කරලා ඔයාලට ඊටත් වඩා ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් කියලා මම කියනවා. හැබැයි මේකේ තියෙන 2x වලින් ගන්න ඉමේජ් නම් ගොඩක් හොඳ sharpness තියෙනවා. ඒ වගේම ගොඩක් හොඳ depth එකක් තියෙනවා. මොකද මේ device එකෙන් කැප්චර් කරපු ගොඩක් ඉමේජ් වල ගොඩක් හොඳ cinematic look එකක් තියෙනවා. මොකද ඒකේ තියෙන depth එක නම් කතා කරන්න දෙයක් නැහැ. ඒ තරම ගොඩක් හොඳට තියෙනවා. ඒ වගේම තමයි මේකේ selfie කැමරාව මෙගාපික්සල් 32කින් බලා ගන්න පුළුවන්. ගොඩක් sharp detail ඒකෙත් තියෙනවා. ඒ වගේ මේකේ portrait mode එකකුත් තියෙනවා.
ඉතින් සෙල්ෆි කැමරාව සහ ඔයාලා මේ ඩිවයිස් එකෙන් කැප්චර් කරන පෝර්ට්‍රේට් මෝඩ් වලත් ගොඩක් හොඳ සෙල්ලම් දාන්න පුළුවන් වැඩ කැලි ටිකක් මේකේ කැමරා සෙටප් එකේ තියෙනවා. ඉතින් මම අනිවාර්යයෙන්ම මේකේ තියෙන කැමරා සෙටප් එක ගැන ඔයාලට වෙනම වීඩියෝ එකක් ගේන්න සිද්ධ වෙනවා. මොකද ඒ තරම් දේවල් තියෙනවා මේක ගැන කතා කරන්න. අද කතා කරන්නේ අන්බොක්ස් එකක් වගේම ක්වික් රිවිව් එකක්. අනිත් දේ මේකේ තියෙනවා අපිට වීඩියෝ ෂූට් කරන්න පුළුවන් 4K 30 fps සහ Full HD 60 fps රෙකෝඩ් කරන්න පුළුවන්. මේ වෙනකොට දැකපු හොඳම ඔප්ටිකල් ඉමේජ් ස්ටේබලයිසේෂන් එක තියෙන්නේ මෙන්න මේ ඩිවයිස් එකේ. ඇවිදිනකොට කැප්චර් කරන ඉමේජ් වල ගොඩක් හොඳ ස්ටේබල් එකක් අපිට මේ ඩිවයිස් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. මොකද අනිත් විශේෂම කාරණාව තමයි මේකේ තියෙන අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකට මූව් වෙලා හරි 2x දක්වා හෝ 5x දක්වා zoom කරලත් මේ ඩිවයිස් එකෙන් වීඩියෝ ෂූට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ බැටරි එක ගැන මම ඔයාලට කලින් කිව්වනේ. මේකේ තියෙන මිලිඇම්පියර් 5260ක බැටරි එකක්. ඒක පැයයි විනාඩි 5කට ආසන්න ගානකින් ඔයාලට මේ ඩිවයිස් එක සම්පූර්ණයෙන්ම 100%ක් charge කරගන්න පුළුවන්. මෙයාලා කියන විදිහට පැය භාගයක් ඇතුළත 130ක් charge කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේකේ ගේමින් පැත්ත. ගේම් ගහන්න සුදුසු ප්‍රොසෙසරයක්ද කියලාත් හිතුණා මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට. හැබැයි ඔයාලට PUBG වගේ ගේම් එකක් high setting දාලා play කරගන්න පුළුවන්. හැබැයි යූස් කරනකොට ටිකක් හීට් එකක් එනවා. ඉතින් ඒක ගැන වැඩි ගණන් ගන්න එපා. මොකද ඊළඟ අප්ඩේට් එකේදී ඒක හරියයි කියලා මම විශ්වාස කරනවා. මොකද මම අර කලින් කිව්වා වගේ ඩිවයිස් එක ගන්නකොට තිබ්බ version එකට වඩා ඒක අප්ඩේට් කරාට පස්සේ ගොඩක් හොඳ ඉම්ප්‍රූව්මන්ට් තියෙනවා. ඒ වගේම තමයි මේක AMOLED screen එකක් හින්දා අපිට මේක always on screen එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් ඒකෙදි ගොඩක් හොඳ ලස්සන ඇනිමේෂන් මේ පාර මෙයාලා ගොඩක් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම තමයි නොටිෆිකේෂන් එකක් ආවම මේ දෙපැත්තෙන් ලස්සන ඉෆෙක්ට් එකකුත් එනවා. ඉතින් ලක්ෂයකට වඩා අඩු ගොඩක් ප්‍රීමියම් ඩිසයින් එකක් එක ඩිවයිස් එකක් බලනවා නම් මට රෙකමන්ඩ් කරන්න තියෙන්නේ එකම ඩිවයිස් එක තමයි මෙන්න මේ Mi Note 10 කියන ඩිවයිස් එක. තව දෙයක් කියන්න ඕනේ DxO මාක් එකේ දෙවනි තැනට කැමරා සෙටප් එකෙන් හිමි කරගෙන ඉන්නේ මෙන්න මේ Xiaomi Mi Note 10 එකේ ප්‍රීමියම් version එක. මේක ප්‍රීමියම් version එක නෙමෙයි. හැබැයි ප්‍රීමියම් version එකේදී වැඩිපුර ඇඩ් වෙලා තියෙන 8GB RAM එකක් සහ 256 internal storage එකක් එක්ක මේකේ තියෙන කැමරා setup එක 7 layers. හැබැයි ඒකේ තියෙන 8 layers වලින්. ඉතින් මම හිතනවා ඒකට 98%කට සමානව මේ device එකක් තියෙනවා. ඉතින් ඒකෙන්ද ඔයාලා ස්පෙෂලි ෆෝකස් කරන්නේ කැමරා සෙටප් එකකට නම් මට මේක කිසිම ඉෂුවක් නැතුව රෙකමන්ඩ් කරන්න පුළුවන්. හැබැයි ඔයා මේ ඩිවයිස් එක ගොඩක්ම ෆෝකස් කරන්නේ performance පැත්තට නම් මට ඒකට ඇත්තටම රෙකමන්ඩ් කරන්න බෑ. හැබැයි ඔයා මේ ඩිවයිස් එක ගන්න බලාපොරොත්තු වෙන්නේ මේකේ තියෙන ඩිසයින් එකට සහ කැමරා සෙටප් එකට වගේම බැටරි එකට නම් 100%ක්ම රෙකමන්ඩ් කරන්න පුළුවන් එකම ඩිවයිස් එක තමයි මෙන්න මේ Mi Note 10 කියන්නේ. මේ ඩිවයිස් එකේ මම ෆුල් රිවිව් එකක් ඉස්සරහට අරන් යනවා. මේක තව ටික දවසක් පාවිච්චි කරලා. මොකද ඒ වෙනකොට සමහර විට අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා කැමරා සෙටප් එකේ තියෙන සමහර ඉෂුස් නැති වෙන්න පුළුවන්. හැමදාම ඩිවයිස් එක හොඳ විතරක් කියන්න බෑනේ. මම මේකේ තියෙන අඩුපාඩු ටිකක් කියන්නම්. අර මම කලින් කිව්වා වගේ මේකේ තියෙන 108 මෙගාපික්සල් ලෙන්ස් එකක් තිබ්බත් කැමරා අතර මූව් වෙනකොට ගොඩක් ස්ට්‍රක් එකක් එනවා. ඒ වගේම ප්‍රොසෙස් වෙන්නත් වෙලා යනවා. සහ මේකේ තියෙන වයිබ්‍රේට් මෝටර් එක ගැන නම් මට සතුටු වෙන්න පුළුවන් කමක් නැහැ. මොකද මේකට ආපු ඩිෆෝල්ට් කීබෝඩ් එකෙන් ටයිප් කරනකොට ඒක වයිබ්‍රේට් මෝටර් එක නම් ඇත්තටම ගන්නම දෙයක් නෑ. ඉතින් මං කරේ මේකට වෙන කීබෝඩ් එකක් දාගෙන ඒක තියෙන වයිබ්‍රේට් මෝටර් එක චුට්ටක් අඩු කරලා තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම තමයි මේකේ තියෙන ස්පීකර් එක. මේකේ ස්පීකර් එකට මෙයාලා තිබ්බ අඩුම ගානේ තව ස්පීකර් එකක් ඇඩ් කරන්න. මොකද මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට. හැබැයි මේකේ තියෙන සිංගල් ස්පීකර් එකක් ඒකේ සවුන්ඩ් එක හිතපු තරම් ගොඩක් හොඳට තිබුණේ නැහැ. හැබැයි මේකේ තියෙන 3.5mm හෙඩ්ෆෝන් පෝට් එකෙන් එන සවුන්ඩ් එක නම් ගොඩක් හොඳට තියෙනවා. ඒ වගේම තමයි ෆින්ගර්ප්‍රින්ට් එක මම කලින් කිව්වා වගේ ටිකක් ස්ලෝ එකේ තියෙන්නේ. හැබැයි ඊළඟට එන අප්ඩේට් එකේදී මේක හරියන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේකේ ස්පෙෂලි IP රේටින් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම මේ වගේ ගොඩක් හොඳ ප්‍රීමියම් ඩිසයින් එකක් ඇවිල්ලත් මෙයාලට මේකට වයර්ලස් චාර්ජින් එක දාගන්නත් බැරි වෙලා තියෙනවා. ඊළඟට මම දකින මේකේ ලොකුම අඩුපාඩුව තමයි මේකේ SD card slot එකක් බලා ගන්න හම්බෙන්නේත් නැහැ. හැබැයි මේ ඩිවයිස් එක තමයි මෙයාලගේ ආපු මේ වෙනකොට තියෙන ගොඩක් හොඳම සහ ගොඩක් හොඳම කැමරා සෙටප් එක තියෙන සහ හොඳම බැටරි තියෙන ඩිවයිස් එක කියන්න ඕනේ. මොකද මම මේක දැන් දවස් දෙක තුනක් පාවිච්චි කරා. ඇත්තටම බැටරි ලයිෆ් එක ගැන නම් කියන්න දෙයක් නැහැ. ඒ තරම්ම ගොඩක් හොඳට තියෙනවා. ඒ වගේම කැමරා එකේ තියෙන ඩීටේල් මේ වෙනකොට තියෙන හොඳම ඩීටේල් කියලා කියන්න පුළුවන්. දැන් ඔයාලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මේක තාම ලංකාවට රිලීස් කරලා නැත්නම් මේක මිලදී ගන්නේ කොහෙන්ද කියන එක. හැබැයි ඔයාලට මේ ඩිවයිස් එක මිලදී ගන්න පුළුවන් මොහමඩ් ඉබ්‍රහීම් අයියගෙන්. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ එයාගේ link එක දාලා තියන්නම්. ඔයාලට පුළුවන් එයාව පර්සනලි contact කරගෙන ඔයාලට මේ ඩිවයිස් එක ඕන නම් ප්‍රී ඕඩර් කරන්න. ඉතින් අද කතා කරේ මේ ඩිවයිස් එකේ අන්බොක්ස් එකක් වගේම ක්වික් රිවිව් එකක්.
මේ ඩිවයිස් එකේ ෆුල් රිවිව් එක වගේම මේකේ තියෙන කැමරා සෙටප් එක ගැන ඔයාලට මම වෙනම වීඩියෝ එකක් අරන් යනවා කියලා පොරොන්දු වෙනවා. මොකද මේ ඩිවයිස් එක ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අපි බලමු ටික දවසක් පාවිච්චි කරලා මේ ඩිවයිස් එකේ එක්ස්පීරියන්ස් එක මොන වගේද කියන එක. අනිවාර්යයෙන්ම මගේ පල්ලෙහා තියෙන සෝෂල් මීඩියා ෆලෝ කරන්න, විශේෂයෙන්ම Instagram එකේ. මම මේ ඩිවයිස් එකෙන් කැප්චර් කරන ඉමේජ් එකකට අප්ලෝඩ් කරනවා දවසකට එක ගානේ හරි. ඉතින් ඒකෙන් ඔයාලට ගොඩක් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේ ඩිවයිස් එකේ තියෙන කැමරා සෙටප් එක ගැන. ඉතින් ඔයාලට මේ ඩිවයිස් එක ගැන මොන හරි වැඩිපුර දේවල් දැනගන්න ඕන. ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එක පාවිච්චි කරලා කමෙන්ට් එකක් දාන්න. මම මේකේ ෆුල් රිවිව් එකේදී ඒකේ තියෙන කමෙන්ට් අනුව තමයි වීඩියෝ එක මම පෙළගස්සගන්නේ. මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.